ආයිබෝවන් අපි අද රස නිවසින් හදන්නේ පොලොස් සම්බෝලයක්. මේ දවස්වල ප්‍රතිශක්තිය ඇති කරන පොලොස් හොඳ කෑමක්. පොලොස් වලින් අපි සම්බෝලයක් හදන්න යන්නේ. ඒකට අවශ්‍ය වෙනවා මේ තියෙන්නේ තම්බා සුද්ධ කරගත්ත කුඩා ප්‍රමාණයේ පොලොස් ගැටයක්. ඊළඟට අවශ්‍යයි ලුණු ග්‍රෑම් 50ක්, අවමිරිස් තරල් 2ක්, ග්‍රාම් මිරිස් කුඩු අවශ්‍ය පමණ, ලුණු කුඩු අවශ්‍ය පමණ, දෙහිස සල්පයක්. දැන් අපි බලමු හදන්නේ කොහොමද කියලා. මුලින්ම තම්බලා කටු ඉවත් කරලා ගත්ත පොලොස් ගෙඩිය හොඳින් පොඩි කරගත යුතුයි. එහෙම අතින් පොලොස් ගෙඩිය හොඳින් පොඩි කරගන්න. ඔයාලට මීට වැඩිය ටිකක් ලොකු ප්‍රමාණයේ පොලොස් ගෙඩියක් ගන්න ඕන. තම්බනකොට දෙකට කපලා තම්බගන්න පුළුවන්. මේක වත්තෙන් කඩාගත්ත පොලොස් ගෙඩියක්. මේ ප්‍රතිශක්තිය වඩවන කෑමක්. මේ දවස්වලට හුඟක්ම සුදුසු ආහාරයක්. දැන් අපි පොලොස් ගෙඩිය හොඳින් පොඩි කරගෙන ඉවරයි. මේ තියෙන්නේ තම්බා පොඩි කරගත් පොලොස් ගෙඩිය. අපි දැන් මේට ලුණු, අවු මිරිස්, ඒ වගේම ඔයාලට සැර ප්‍රමාණය අනුව ග්‍රාම් මිරිස් එකතු කරන්න පුළුවන්. ලුණු කුඩු ස්වල්පයක් දාලා මෙසේ හොඳින් මිශ්‍ර කරන්න. අවසානයේ මේ විදිහට දෙහිර්ෂ එකතු කරගන්න ඕන. හදාගන්න පුළුවන් රසවත් ප්‍රතිශක්තිය වඩවන ඒ වගේම ගුණවත් සලාදියක් හදලා